අද වීඩියෝෙන් කතා කරන්නේ Google Cloud Arcade price count එක open වෙනවා මේ මාසේ අන්තිම දෙසැම්බර් අන්තිම. එතකොට දැනටමත් ගොඩක් අය lab sessions කරලා skill based කරලා point එකතු කරගෙන ඉන්නවා price count එක open වෙනකන්. අද අපි බලමු මොනවද price count එකට යද්දි මේ දැනට තියෙන milestone 4 තියෙන swags මොනවද කියලා. වීඩියෝ එක යන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා අද මතක් කරනවා. හරි අපි බලමු කලින් සෙෂන් වලදී වගේම මේ අවුරුද්දෙත් මොනවද තියෙන මයිල්ස්ටෝන් කියලා සහ අලුතෙන් එකතු වුණු ස්වැග්ස් කියලා. මුලින්ම ඔයාලට Cloud Arcade වෙබ්සයිට් එක ගියාම මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් තීම් එක වෙනස් වෙලා තියෙනවා දෙසැම්බර් හින්දා ක්‍රිස්මස් තීම් එකක් තමයි තියෙන්නේ මේ මාසේ. පහළට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මයිල්ස්ටෝන් 4 මොනවද කියලා. දැන් පෙන්වන විදිහට ස්ටෑන්ඩඩ්, ඇඩ්වාන්ස්, ප්‍රීමියම් සහ ප්‍රීමියම් ප්ලස් කියලා මයිල්ස්ටෝන් 4ක් තියෙනවා. එතනදි මෙන්ෂන් කරලා තියෙනවා එකිනෙකට මේක මයිල්ස්ටෝන් එකට අදාළව ලබා ගන්න ඕන මිනිමම් පොයින්ට් ගාන 15, 30, 45 සහ 65 විදිහට. අපි තවත් පල්ලෙට ගියොත් අපිට බලා ගන්න පුළුවන් දෙසැම්බර් month එකට අදාළව තියෙන lab sessions, base camp එක, level 3 lab session එකයි, level 1, level 2 කියන lab sessions දෙකම තියෙනවා. සහ ඊට යටින්ම 4 තියෙනවා trivia games 4. හරි අපි දැන් වෙන වෙනම milestone 4ට අදාළව swags මොනවද තියෙන්නේ කියලා බලමු. ඉතින්ලාම standard milestone එක අපිට ඒකෙදි බලා ගන්න පුළුවන් backpack එකයි, t-shirt එකයි, pen එකයි. t-shirt එක select කරද්දී අපිට t-shirt තුනක් තියෙනවා. තුනෙන් කැමති එකක් මේ පාර select කරන්න පුළුවන් විදිහ තමයි යාලා දාලා තියෙන්නේ. ඒකට දැනට යාලා රිලීස් කරලා තියෙන swags වලින් අපිට standard milestone එකට හම්බෙන්නේ මෙන්න මේ තුන. backpack එකයි, t-shirt එකයි, pen එකයි. ඊළඟට බලමු advance milestone එක. ඒකෙදි අපිට දැනට gift swag 4ක් හම්බෙනවා. අලුතෙන්ම hoodie එකක් introduce කරලා තියෙනවා යාලා. සහ bag එකයි, mug එකයි, pen එකයි. එතකොට මේ milestone එකට අදාළව swags 4ක් අපිට ගන්න පුළුවන්. මේ advanced milestone එකට select වෙන්න නම් ඔයා අනිවාර්යෙන් point 30ක් ගන්න ඕනේ. ඉස්සෙල්ලා කියන්න බැලුණා standard එකට select වෙන්න නම් point 15ක් හෝ 15ට වැඩියෙන් ගන්න ඕනේ. ඊළඟ stage එක තමයි premium milestone. ඒකෙදි දැනට යාලා release කරලා තියෙනවා swags 4ක්, bag එකයි, hoodie එක අර කලින් මේ stage එකේ තිබ්බ hoodie එකමයි, bottle එක වෙනස්, fan දෙකක set එකක් තමයි හම්බෙන්නේ. bag එකත් වෙනස්. ප්‍රීමියම් එකට ඔයා සිලෙක්ට් වෙනවා නම් පොයින්ට් 45ට වැඩියෙන් ගන්න ඕන. 45ක් හෝ 45ට වැඩියෙන්. මේක තමයි දැන් යාලා රිලීස් කරලා තියෙන ෆයිනල් ස්ටේජ් එක, ප්‍රීමියම් ප්ලස් මයිල්ස්ටෝන් එක. මේකෙදි තමයි වැඩිපුරම ස්වැග් ගානක් අපිට හම්බෙන්නේ. ස්වැග් 6ක් දැන් යාලා රිලීස් කරලා තියෙනවා සහ ඉදිරියේදී රිලීස් කරන්න පුළුවන් තව ස්වැග්ස්. දැනට යාලා රිලීස් කරලා තියෙන ඒවා හැටියට බෑග් එකක්, හූඩි එකක්, බොටල් එකක්, කොලැප්සිබල් බොටල් එකක් තියෙන්නේ. ස්ක්‍රීන් ක්ලීනර් එකක්, ආකේඩ් 3D pen සහ pen set එකක් අපිට ගන්න පුළුවන්. මේ ප්‍රීමියම් ප්ලස් මයිල්ස්ටෝන් එක සිලෙක්ට් වෙන්න නම් අපි පොයින්ට් 65ක් හෝ 65ට වැඩියෙන් එකතු කරගෙන තියෙන්න ඕන. දැනට යාලා රිලීස් කරලා තියෙන ස්ටේජ් 4 මේක සහ ඒවට තියෙන ස්වැග්ස් තමයි අපි දැන් බැලුවේ. ඉස්සරහට තව අල්ටිමේට් මයිල්ස්ටෝන් එකක් යා රිලීස් කරන්න හිතන් ඉන්නවා. ඒකට මම හිතන්නේ පොයින්ට් 75ට වඩා වැඩි වෙන්න ඕනේ. අල්ටිමේට් මයිල්ස්ටෝන් එක රිලීස් කරාට පස්සේ තවත් වීඩියෝ එකකින් අපි ඒ ගැන බලමු. ඔයාලත් කැමති නම් Google Cloud එකේ මේ වගේ t-shirt, මේ වගේ backpack, එහෙම නැත්නම් මේ වගේ පෑනක්, data cable set එකක් වගේ ගන්න. සාමීට අතර ගොඩක් gift තියෙනවා. අනිවාර්යෙන් join වෙන්න Google Cloud Arcade එකට. ජනවාරි වලින් ඉඳන් අලුතෙන් session එකක් පටන් ගන්නවා. මාස 6කින් price count එකක් open වෙනවා. මාස 6ක් ඇතුළත ඔයාලට lab sessions හරි skill batch හරි මොනවා හරි කරලා ඉතින් lab session ඔක්කොම කරලා point එකතු කරගෙන මේ වගේ gift එහෙම නැත්නම් swags redeem කරගන්න පුළුවන්. වීඩියෝ එක ඉවර කරන්න කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරනවා. like කරන්න, comment කරන්න සහ අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.